මම සත්මි ආරියතිලක. මම 2023 වර්ෂයේ උසස් පෙළ විභාගය ලිව්වා. ලියලා මම ලිව්වේ මාතෘ ජනතා විද්‍යාලයේ. මට ප්‍රතිඵල විදියට ආවේ C3ක්. ඒකට රජයේ විශ්වවිද්‍යාලයක වෛද්‍ය විද්‍යාව හදාරන්න බැරි වුණ නිසා මම QIB ආයතනය හරහා වෛද්‍ය අධ්‍යාපනය හදාරන්න තෝරගත්තා. මට ඒ ගැන දැනුවත් කරේ අපේ තාත්තා. ඊට පස්සේ ඒ හරහා ආයතනයට සම්බන්ධ වුණාට පස්සේ QIB ආයතනයේ අසේල පණ්ඩිත මහත්මයා සහ මිස්ටර් ධර්මසේන ඒ හැමෝම උදව් වුණා මට මගේ වැඩ ටික කරලා දීලා මාව උසස් අධ්‍යාපනය සඳහා ආමේනියාවට එක්ක යන්න. මේ තැනට මට එන්න උදව් කරපු මගේ අම්මා තාත්තා සහ මගේ පාසලේ විදුහල්පතිතුමිය, සියලුම ගුරුවරුන්, මට උගන්වපු ගුරුවරුන් සහ QIB ආයතනයේ කාර්ය මණ්ඩලයට ස්තුතිවන්ත වෙනවා. මං බලාපොරොත්තු වෙනවා මට හොඳ වෛද්‍යවරයෙක් වෙලා රටට ලෝකෙට සේවය කරන්න පුළුවන් වෙයි කියලා. We QIB Campus makes your future dream come true. We guarantee your future.